හැමදෙනෙක්ම ගොඩක් සාදරයෙන් සුබ දවසක් කියලා පිළිගන්නවා Chama YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ගොඩක් හොඳ කමියුනිටි පෝස්ට් එකක් හදාගන්නේ, හයි ක්වොලිටි කමියුනිටි පෝස්ට් එකක් හදාගන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන්ම කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපේ subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට පස්සේ notification bell icon එකත් ඕල් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනටම යමු අද වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ විදිහට community post එකක් හදන්න අපි භාවිත කරන්නේ pixel app එක. අපි මෙන්න මේ විදිහට play store එකට ගිහිල්ලා මෙතන search bar එකේ pixel app කියලා search කරන්න ඕනේ. pixel app කියලා search කරාට පස්සේ මෙන්න මේ app එක අපි install කරගන්න ඕනේ. මම දැන් මේ විදිහට app එක open කරගන්නම්. ඉතින් app එක open කරලා මෙන්න මේ new text කියන එක මම අයින් කරගන්නම් මෙන්න මේ විදිහට. ඉතින් මෙතනදී අපිට අමුතුවෙන් size එක වෙනස් කරන්න දෙයක් නැහැ. මේ size එකෙම හැදුවත් අවුලක් නැහැ. ඉතින් මේකේ ඔයාට size එක වෙනස් කරගන්න ඕන නම් ඒ කියන්නේ post එකක් හදන size මෙන්න මේ තිත්තුන් උඩ touch කරලා මෙන්න මේ image size කියන එකට යන්න. image size කියන එකට ගිහිල්ලා මෙන්න මේ 1280 1280 තියෙන්නේ. ඉතින් post එකක් හදන size එක තමයි 1080යි 1080. එන්න මේ විදිහට ඔයාලට මෙන්න මෙතන 1080යි 1080යි විදිහට වෙනස් කරගෙන මේක okay කරගන්න පුළුවන්. දැන් අපි බලමු මෙන්න මේකට මෙන්න මේ පසුබිමට කොහොමද පාටක් දාන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා icon එක. මෙන්න මේ icon එක උඩ touch කරාට පස්සේ මෙතන තියෙනවා color කියලා එකක්. ඉතින් මෙන්න මේ color කියන එකට පාරක් touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ color වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන colors දීලා තියෙනවා. ඉතින් මෙතනින් අපි කැමති color එකක් තෝරගන්න පුළුවන්. දැන් මම කැමති color එකක් තෝරගන්න. මෙන්න මේ විදිහට තෝරගෙන මම මේ විදිහට okay දෙනවා. මෙහෙම okay දුන්නට පස්සේ අපිට පුළුවන් මෙතන කැමති ටෙක්ස්ට් එකක් දාන්න. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඒ අකුර වගේ icon එකක් තියෙනවා. මේකට touch කරන්න. මේකට touch කරලා අපිට පුළුවන් මේකට කැමති ටෙක්ස්ට් එකක් දෙන්න. ඔයා කැමති ටෙක්ස්ට් එකක් දෙන්න ඔයාට අවශ්‍ය දේ මෙතන type කරගන්න. ඉතින් ඔයා කැමති දේ මෙතන type කරගන්න පුළුවන්. හරි දැන් මේ විදිහට මම මගේ channel එකේ නම type කරගන්නම්. මෙහෙම type කරගෙන මෙන්න මෙතන okay කියලා දෙනවා. ඒක උඩ එකපාරක් touch එකක් දෙන්න. ඊට පස්සේ අපි බලමු මේ අපි type කරා text එකට කොහොමද color එකක් දාගන්නේ කියලා. ඒ මම මේක සරලව කියලා දෙනවා. ඔයාලට මේක මේ pixel app එක ගැන වැඩ කරන් යද්දී ගොඩක් හොඳට අවබෝධයක් ගන්න පුළුවන් මේකෙන් වැඩ කරන විදිය. මෙන්න මේ color වලට ගිහිල්ලා අපි කැමති color එක මෙන්න මේ අපි දාගත්තු text එකට දාගන්න පුළුවන්. දැන් මම මේකට ගැලපෙන color එකක් තෝරගන්නවා. හරි මෙන්න මේ විදිහට මම color එකක් තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු touch කරන්න. දැන් අපි බලමු මේකට හොඳ font එකක් දාන්නේ කොහොමද කියලා. මෙන්න මේ font කියන එකට ගිහිල්ලා ඔයාලා කැමති font එකක් මෙන්න මේකට දාලා මෙන්න මේ විදිහට select කරගන්න. ඉතින් මේකට ඕන නම් background එකක් දාන්න පුළුවන් මේ text එකට. මේ background එකට ගිහිල්ලා මේක enable කරගෙන ඔයාලා කැමති background එකක් මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක ඔයාලට ඕන විදිහට customize කරගන්න පුළුවන් ඔයාලා කැමති විදිහට. හරි ඊට පස්සේ ඔයාලට වීඩියෝ එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙතනදී උදාහරණයක් විදිහට ඔයා මොකක් හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරා ඒ කට්ටියට තාම බලපු නැති අයට බලන්න ඒ වගේ හදනවා නම් ඔයාලට කරන්න තියෙන මේ වීඩියෝ එකේ thumbnail එක මේකට add කරගන්න. අපි බලමු මේකට ෆොටෝ එකක් import කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට මෙන්න මේ icon එකට පාරක් touch කරන්න. මෙන්න මේ මැද තියෙන ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන import කියලා තියෙනවා. import කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන පොඩි ඉරි කැලේ තුනක් තියෙනවා. මේ ඉරි කැලේ තුන උඩ මෙන්න මේ විදිහට touch කරන්න. එහෙම touch කරාට පස්සේ මෙතන gallery කියලා දෙනවා. මෙන්න මේ gallery කියන එකට යන්න. දැන් මට ඕනේ ෆොටෝ එක මෙන්න මෙතන select කරගන්නම්. හරි දැන් මෙන්න මේ විදිහට මට අවශ්‍ය ෆොටෝ එක මම මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන හරි ලකුණුට touch එකක් දෙන්න. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේක ඔයාලට කැමති දාන්න මෙන්න මෙහෙම හදාගන්න කියලා. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේක save කරගන්න පුළුවන්. අපි හදාගත්තු
කමියුනිටි පෝස්ට් එක ඉතින් ඔයාලට මෙන්න මේ උඩ මම පෙන්නන්න විතරයි මගේ channel එකේ නම දැම්මේ. ඔයා කැමති ටෙක්ස්ට් එකක් දාලා මේක ලස්සනට කස්ටමයිස් කරලා අපිට ඕන විදිහට හදාගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන save කියලා මෙන්න මේ save icon එකක් තියෙනවා. මෙන්න මේක උඩ එකපාරට touch එකක් දුන්නාම save image කියලා තියෙනවා. මෙන්න මේ save image කියන එකේ touch එකක් දුන්නාම මෙන්න මගේ save to gallery කියලා තියෙනවා. මෙන්න මේ save to gallery උඩ touch එකක් දුන්නාම මේ image එක save වෙනවා. හරි දැන් මම මේ විදිහට back වෙනවා. දැන් ඔයාලට තියෙනවා ඔයාගේ ෆෝන් එකේ ගැලරි එක ඕපන් කරගන්න. ගැලරි එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර හදාගත්ත එක ගැලරි එකේ තියෙනවා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ දිගටම බලන්න අපෝ subscribe කරන්න. ඊට පස්සේ notification bell icon එකත් පොදන්න අමතක කරන්න බෑ නම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන ඕගොල්ලන්ට සුබ දවසක්.